good morning ඔයාලා හැමෝටම. ඔන්න මේ අද තුන්වෙනි දවසට අපි ආවිල්ලා ඉන්නවා. පිටිපස්සෙන් පේනවා ඇති කියන්න දෙයක් නැහැ. Universal Studio එකට. මේ අතරම මේ මම ඉතින් මට වැඩිය මෙයා සෑහෙන එක්සයිටඩ්. මම පොඩි කාලේ ඉඳන් ගොඩක් මාසාව හිටිය තැනක් එන්න. ඉතින් බලමු ඇතුළට ගිහිල්ලා. ඔව් ඒකයි මේ අනිත් එක අද පොඩ පරක් වුණා අපි දෙන්න එන්න. ඒකයි මේ උදේ කිසිම දෙයක් දාගන්න බැරි වුණේ මේ අපේ කෝච් එක ඇවිල්ලා තිබ්බ වෙලාවටම මේ අපි ඉන්න හොටෙල් එක පෙන්වන්න ඕනේ. හවසට වෙලාවක් තිබ්බොත් අනිවාර්යෙන් පෙන්වන්න. මේ ඒතකම අද දවසම ඉතින් අපි Universal Studio එකේ තමයි ඉන්න යන්නේ. මේක ඇතුලේ තියෙන එක්ස්කර්ෂන්ස් ඔක්කොම ටික මේ අනිවාර්යෙන් ඔයාලට ගේන්න පුළුවන් හැමදේම පෙන්වන්න. මේ වැඩි වෙලා ඉන්න බෑ මට ගුටි ගන්න වෙනවා මේ වීඩියෝ. ඒ නිසා මේ අපි ඇතුලට ගිහිල්ලා බලමු මොනවද තියෙන්නේ කියලා. මේ අර අපි මේ කලින් කිව්වා වගේ අපි Universal Studio එකට ටිකට් එක කලින්ම වෙන් කරගත්තා. මේ තියෙන ටිකට් එක. මේ ඒ නිසා අපිට queue එකක මොනවත් ඉන්න ඕනේ නැහැ. හැබැයි ඔයාලා එනවනම් මේ කලින් වෙන් කරගෙන එන්න. නැත්නම් මේ පේනවනේ මේ අපි උදේම ආවිල්ලත් මේ ඔව් මේ හැමතැනම මේ queue එක තියෙනවා. queue එකේ ඉඳලා ටිකට් ගන්න වෙනවා. අපිට ටිකට් අරගත්ත නිසා අපි යනවා entrance queue එකට. ඒකත් තියෙනවා සෑහෙන දුරකට. පේනවද? අපි දැන් ඉතින් entrance queue එකේ ඉඳලා ඇතුළට යන්න තමයි හදන්නේ.
හරි මේ ඔන්න අපි දැන් ගොඩක් තැන් වලට ගියා. දැන් ඊළඟට කරන්න යන්නේ මේ මම හිතන්නේ භයානකම එක්ස්පීරියන්ස් එක කියලා කියන්න පුළුවන්. දැන් බය වෙලා ඉන්නේ. මේ ඔයාලට මේ පිටිපස්සෙන් පේන්නේ මේ world tallest dueling roller coaster එක. මේ තව ටිකකින් සද්දෙත් ඇහි. මේ ටිකක් දරුණුයි වගේ. යන ගම වීඩියෝ ගන්න හම්බෙන්නේ නැහැ. හොඳටම දරුණුයි. යන ගම වීඩියෝ ගන්න හම්බෙන්නේ නැහැ කීයටවත්. ඒ නිසා මේ ඔය වෙනවන්නේ. මේ දැම්ම වීඩියෝ එක දාන්න. ජීවිතලා හිටියොත් ඊළඟට කරන්න. හරි අපි එතන ගිහලා බලමු. ඉන්නේ මේ හැබැයි මරු ඇත්තටම එක්ස්පීරියන්ස් එකක් විදියට මේ අනිවාර්යෙන් ඔයාලා යුනිවර්සල් ස්ටුඩියෝ එකට ආවොත් අනිවාර්යයෙන්ම යන්න ඕන තැනක් කියලා රෙකමන්ඩ් කරන්න පුළුවන්. මොකද මේක 360 degrees වලටම රොටේට් වෙනවා. නියමයි. වට එක්ස්පීරියන්ස් එක. උසට හැමෝට බය කෙනෙකුට යන්න පුළුවන්. මොකද මේ ඒ ෆස්ට් එක්ස්පීරියන්ස් එක මෙයත් එහෙම තමයි. හැබැයි යන්න පුළුවන්. සේෆ්ටි අතින් හැමදේම තියෙනවා. මේ හොඳ ෆන් එකක් ගන්න පුළුවන් තැනක් කිව්වොත් හරියටම හරි. දැන් මෙහෙට පොඩ්ඩක් වහිනවා. ඇස්ස කියලා බලන්නේ. මොකද අපිට තියෙන ටයිම් එකක් පොඩ්ඩක් අඩු නිසා අනිත් තැන් වලටත් යනවා. ගිහිල්ලා අනිත් ඒවාත් බලමු. අපි දෙන්න අද යුනිවර්සල් ස්ටුඩියෝ එකේ ටුවර් එක ඉවර කරලා කෙලින්ම ගියා ස්ට්‍රීට් ෆුඩ් ගන්න කියලා ඩිනර් එකට. ඒ කියන්නේ මේ අද තමයි අපි මෙහි ඉන්න අන්තිම දවසේ. ඊට පස්සේ හෙට උදේම අපි යනවා මැලේසියා වලට. ඒ නිසා අපි හිතුවා ස්ට්‍රීට් ෆුඩ් try කරන්න ඕනේ කියලා. මේ ඒකේ වීඩියෝ එකක් දාන්නම් අපි මේත් එක්කම. ඇත්තටම රෙකමන්ඩ් කරන්න පුළුවන් මේ ක්ලීන් ඒත් එක්කම හයිජීන් ඒත් එක්කම වර්ත් ඔය තුනම තියෙනවා. ඒ නිසා මේ ස්ට්‍රීට් ෆුඩ් නියමයි කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ අපි ස්පෙෂලි මේ වීඩියෝ එක ගත්තේ මේ යුනිවර්සල් ස්ටුඩියෝ එකේ ටුවර් එක ගැන පොඩි දේවල් ටිකක් කියන්න තියෙනවා. පළවෙනි එක ගත්තොත් එහෙම ඔයාලා එන්ට්‍රන්ස් ටිකට් එක ගත්තාම ඒක හැම ගේම් එකකටම ඉන්ක්ලූසිව් වෙලා තියෙන්නේ.
ඒ නිසා separate games වලට ඔයාලට pay කරන්න දෙයක් නැහැ. ඔයාලට ගන්න තියෙන entrance ticket එක විතරයි. හැබැයි එතෙන්දී පොඩි දෙයක් කියන්න ඕනේ. මේ දැන් Universal Studio එකකින් අලුත් දෙයක් දාලා තිනවා Universal Express කියලා එකක්. මේකෙදි වෙන්නේ දැන් normal ticket එකක් මොකද අපි දෙන්නත් ගත්තේ normal ticket එකක්. මොකද අපි දන්නේ මේ වගේ service එකක් තියෙනවා කියලා කලින්ම. මේ හැබැයි මේ දැන් ගිහින් බලනකොට normal purchase කරාට වඩා Universal Express කියන ticket එකේදී ඔයාලට queue එකක ඉන්න ඕනේ නැහැ. මොකද මේ අද අපි දෙන්න බලනකොට හැම තැනකම වගේ ලොකු queue එකක් තියෙනවා. මේ වගේ වෙලාවල් වලදී ඔයාලට දේවල් දෙකයි තියෙන්නේ. පළවෙනි එක එක්කෝ ඒ හැම ගේම් එකක් ඉස්සරහම ඔයාලට sign board එකක් තියෙනවා. ඒකේ තියෙනවා waiting time එක කොච්චරද කියලා. මේකට අනුව decide කරන්න පුළුවන් ඔයාලා මේ මොකද ඉක්මනටම කරන්න කියලා. එහෙම නැත්නම් ඔයාලා ටිකට් එක purchase කරනකොටම ඔයාලට ගන්න පුළුවන් Universal Express කියන ටිකට් එක. එතකොට ඔයාලට queue එකක ඉන්න ඕනේ නැහැ. directly ඔයාලගේ games වලට enter වෙන්න පුළුවන්. ඕක තමයි තියෙන options දෙක. මේ ඒක ඔයාලා decide කරන්න ඔයාලගේ කියන්නේ ටිකට් purchase කරනකොට ඔයාලා මොකේද යන්නේ කියන එක. මේ ඒක තමයි දෙවෙනි එක. අනිත් එක තුන්වෙනි එක මේ ස්පෙෂලි අද මම මුණ දුන්න මේ එක්ස්පීරියන්ස් එක. ඔයාලා පුළුවන් තරම් මේ ස්ලිපර්ස් යූස් නොකර පුළුවන් නම් shoesම යූස් කරන්න. මොකද මේ ගොඩක්ම තියෙන රෝලර් කෝස්ටර්ස්. එතකොට එතනදී මේ එයාලා අපේ සේෆ්ටි එක වෙනුවෙන් අපේ තියෙන මේ ස්ලිපර්ස් වගේ දේවල් අයින් කරන්න කියන. එතකොට මේ හැම තැනකම අපිට ස්ලිපර්ස් ගලවලා තමයි විදගෙන යන්න වෙන්නේ. ඒ නිසා පුළුවන් තරම් shoes වගේ දේවල් යූස් කරන්න. අනිත් එක මේ safety lockers කියන කියන්න ඕනේ. හැම තැනකම වගේ හැම ගේම් එකකම වගේම safety lockers තියෙනවා. මේව තියලා තියෙන්නේ මේ අපේම safety එකට. මොකද අපි roller coaster වල යනකොට bags එල්ලගෙන sunglasses දාගෙන එහෙම යනකොට අපේ safety එකටම හොඳ නැත්තේ ඒවා. හැම ගේම් එකක් ළඟම මේ lockers තියෙනවා. ඔයගොල්ලන්ගේ ඔක්කොම මේ ගේන බඩුව එකට දාන්න පුළුවන්. මේ අනිත් එක මේ safety එක assured. අනිත් එක ගොඩක් තැන්වල විනාඩි 45ක් විනාඩි 75ක් මේ free of charge දෙන්නේ locker එක. ඊට වැඩි වෙලා වැඩි වෙනවා නම් ඩොලර් දෙකක් වගේ සිංගප්පූරු ඩොලර් දෙකක් වගේ තමයි pay කරන්න වෙන්නේ. හැබැයි අපි අද බලපු විදිහට අපිට ඒක තැනකවත් pay කරන්න ඕනේ නැහැ. අපි ඔක්කොම free of charge තමයි අපිට හම්බ වුනේ. ඒ නිසා අපිත් recommend කරනවා පුළුවන් තරම් safety lockers use කරන්න. අපි හරියම free අපේ බඩු ඔක්කොම දාලා අපි free එකේ යනකොට අපිට හොඳට enjoy කරන්නත් පුළුවන්. ඒ නිසා ඒ facility එක දෙන එක ඔයගොල්ලෝ ඒක use කරන්න හැම වෙලේම. අනිත් එක especially water world එක ගැන කියන්න ඕනේ. මේ shows timing තුනක් තියෙනවා. එකක් 1 o'clock, අනිත් එක 4 o'clock, අනිත් එක 6:30. ඕවා තමයි shows timing තුන. අනිවාර්යයෙන්ම ඔයාලා මේ Universal Studio ගියොත් අනිවාර්යයෙන්ම මේ show එක බලන්න. අනිත් එක මේ ස්පෙෂලිම දෙයක් කියන්න ඕනේ. මේක නම් ඇත්තටම මේ bad news එකක් වෙයි. මොකද මේ අපි ගොඩක් තැන්වල try කරා photos videos ගන්න. හැබැයි මේ ගොඩක් තැන්වල එයාලා videos වත් photos වත් ගන්න දෙන්නේ නැහැ. හේතුව පළවෙනි දේ safety එක. මොකද මේ safety එක අතින් බලනකොට ඒක සාධාරණයි. මොකද මේ ඒ roller coasters යන speed එක අපිට cameras control කරන්න කිසිම දෙයකට ඉඩ නැහැ. ඒ නිසා සාධාරණයි කියලා කියන්න පුළුවන්. ඒ නිසා මේ අපි පුළුවන් හැම තැනකම ගියපු තැන් වලින් පුළුවන් මේ කිව්වා වගේම පුළුවන් හැම තැනකම ගත්තා. ඒ පොඩි clips තියෙනවා. ඒ හැම එකක්ම ඔයාලට අප්ලෝඩ් කරන්න. මේ කියන්න තියෙන්නේ ඒ කියන්නේ පුළුවන් නම් එන්න ඇවිල්ලා මේ එක්ස්පීරියන්ස් එක ගන්න. මොකද අපි දෙන්නත් එතනට යනකම් හිතුවේ නෑ මේ වගේ ලොකු එක්ස්පීරියන්ස් එකක් කියලා. හැබැයි highly recommended පොඩි අයට වගේම ලොකු අයටත් නියමයි. ඒ වගේම මම හිතන්නේ දැන් ඔක්කොම වගේ කවර් කරා. ස්පෙෂලි මේ තව පොඩි දෙයක් කියන්න තියෙනවා හොටෙල් එක ගැන. අපි මේ ඉන්නේ මේ ඔක්ස්ෆර්ඩ් හොටෙල් එකේ. ඒක තියෙන්නේ ක්වීන් ස්ට්‍රීට් එකේ සිංගප්පූරු වල. මේකෙදී අපි මේ මුලින්ම බැලුවේ මොකද අපි දෙන මේ දවස් හතරම පුළුවන් තරම් එක්ස්කර්ෂන්ස් තමයි ප්ලෑන් කරලා තිබ්බේ. ඉතින් ඒ නිසා අපිට අර හොටෙල් එකක් ඕන වුණා අපිට සේෆ්ටි එක තියෙන. හැබැයි මේ අපි රැට විතරයි ඉන්නේ හොටෙල් එකේ. ඒ නිසා අපි බැලුවේ සේෆ්ටි. ඒ වගේම හැම තැනටම ඇක්සස් වෙන්න පුළුවන් ළඟ. ඒ වගේ හොටෙල් එකක් තමයි බැලුවේ. ඉතින් ඒ අනුව තමයි අපි මේ ඔක්ස්ෆර්ඩ් හොටෙල් එක තෝරගත්තේ. ඔයාලටත් බලන්න පුළුවන් බුකින් එකෙත් තියෙනවා, අගොඩගෙත් තියෙනවා. එහෙම නැත්නම් මම යටින් අපේ ලින්ක් එක දාන්නම්. එතකොට ඒකෙන් උත් ඔයාලට බලන්න පුළුවන්. මේ ඒත් එකම මම රූම් එකෙත් වීඩියෝ එකක් පොඩි වීඩියෝ එකක් කරලා දාන්නම්. ඒත් එකම හෙට උදේට අපි යන්න කලින් අනිවාර්යෙන් හොටෙල් එකේ ෆ්‍රන්ට් එකේ ඉඳගෙන view එකේ ඉඳන් ඔයාලට පෙන්නන්න. එතකොට ඒක අයිඩෙන්ටිෆයි කරගන්න ඔයාලට ලේසි වෙයි. මේ ඔය ටික තමයි තියෙන්නේ. දැන් නම් ඉතින් ඇති කියලා හිතනවා. මොකද සෑහෙන මහන්සි නිදිමතයි. අනිත් එක හෙට උදේ පාන්දරම නැගිටින්න ඕනේ. ඒ නිසා දැනට අපි නවත්තනවා. ආයෙත් හෙට හම්බ වෙමු. එහෙනම් good night.
මේ අර මං කිව්වා වගේම මම රූම් එක පෙන්නන්න. මේ තියෙන රූම් එක, මේ තියෙන්නේ වොෂ්රූම් ඒරියා එක. ඊට පස්සේ මෙතන තියෙනවා කබඩ්ස්. ඊට අමතරව ඉතින් ටීවී එක තියෙනවා. ඊට අමතරව බෙඩ් එක. ඔය ටික තමයි තියෙන්නේ. මේ ලොකු ස්පේසස් එහෙම නැහැ. හැබැයි මේ හොඳයි. රූම් එකක් විදියට ෆැසිලිටිස් අනිත් හැමදේම හොඳයි. good morning ඔයාලා හැමෝටම. මේ ඔන්න අද අපි දැන් මේ ලෑස්තිලා ඉන්නේ සිංගප්පූරුවේ ඉඳන් මැලේසියා යන්න. හැබැයි මේ පොඩ උදේම ලොකු වරදරයක් වුණා. ඔයාලට අපි ඊයේ පොරොන්දු වුණා මේ ඒ කියන්නේ අපි හිටපු හොටෙල් එක පෙන්නනවා කියලා. හැබැයි කිසිම දෙයක් කරගන්න උන්නේ නැහැ. මොකද මේ උදේම නැගිට්ටට මේ අපේ පිකප් එක හොටෙල් එකකින් තිබ්බේ 8ට. හැබැයි මේ ඩ්‍රයිවර් පොඩ වෙල පහින් ඇවිල්ලා එයා පොඩ නෙවෙයි පැයකට විතර කලින්. ඔව් පැයකට විතර කලින් ඇවිල්ලා මේ එන්න කියලා කිව්ව නිසා අපිට බ්‍රේක්ෆාස්ට් එකක් කිසිම දෙයක් ගන්න උන්නේ නැහැ. දැන් ඉතින් මේ බස් ස්ටේෂන් එකට ඇවිල්ලා ඉන්නේ. මේ බස් එක තියෙන 9ට තව පැයකමාරක් විතර කට්ටක් තියෙනවා ගන්න. මේ ඉතින් ඒ අතරතුර අපි හිතුවා මේ දැන් ඔයාලා සිංගප්පූරුව ඇවිල්ලා මැලේසියා යනවා නම් ඔයාලා බස් එක ගන්න ඉන්න ඕනේ මෙන්න මෙතනට. මම පෙන්නන්නම් නිකන් තැන. මෙතන තියෙනවා මේ ඒ කියන්නේ එක එක විදිහේ ට්‍රාන්ස්පෝර්ට් සෙක්ටර්ස්. ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන් තමන්ට කැමති එක. මෙන්න මේ වගේ ඊට පස්සේ බස් එක එනවා. අදාළ වෙලාවට බස් එක ආවට පස්සේ නැගලා මැලේසියාවට යන්න තමයි තියෙන්නේ. මේ ওই ටික තමයි ඉතින් කියන්න තියෙන්නේ. ඒකයි අපි ඉතින් මැලේසියාවෙත් තැන් ගොඩක් ප්ලෑන් කරලා තිනවා. සන්වේ ලැගුන් එක ඊට පස්සේ මේ බටු කේව්ස් ඊට අමතරව අපි මේ 360 ඩිග්‍රී රිවෝල්විං රෙස්ටුරන්ට් එක ප්ලෑන් කරලා තිනවා. මම හිතනවා ඒක වෙනම එක්ස්පීරියන්ස් එකක් වෙයි කියලා. අපි අර නෙළුම් කුළුණ තාම ඕපන් කරලා නැහැනේ. මේ අපි ඒ එක්ස්පීරියන්ස් එක මේ ඔයාලට ගේන්න එක්ස්පෙක්ට් කරනවා. ඒක මම හිතන්නේ මේ වෙනම එක්ස්පීරියන්ස් එකක් වෙයි. අපි දෙන්නත් එකට ගිහිල්ලා නැහැ. ෆස්ට් ටයිම් තමයි යන්නේ. ගිහින් බලමු. මේ ඒ ඔක්කොමත් එක හම්බෙමු. ඉතින් බස් එකේ යනකොට බස් එකේ ෆොටෝ වීඩියෝස් ටිකක් දාන්න. ඊට අමතරව මැලේසියාවෙන් බැස්සට පස්සේ ඔයාලට ඒ ටික පෙන්නන්න. මේ එතකන් දැනට කට්ට කන්න.